talk about taboos YouTube වැඩසටහන යටතේ අපි අද අලුත් සීසන් එකක් ආරම්භ කරනවා. එතකොට මේ අලුත් සීසන් එකට අපිට අනුග්‍රහය ලබා දෙන්නේ ඉන්ටර්නියුස් කියන ආයතනය. ඉතින් අපි ඒ කොලැබොරේෂන් එකත් එක්ක බලාපොරොත්තු වෙන සමාජයේ ගොඩක් කතා වෙන්නේ නැති මාතෘකා සහ සමාජයේ ගොඩක් මගහැරලා තියෙන මාතෘකා රසක් ඔබ වෙත ගෙන එන්න. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී සිටී කියලා අපි බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. අද ද ටෝක් ෂෝ වැඩසටහන් මාලාවේ පළවෙනි වැඩසටහන විදියට අපි ඇවිල්ලා ඉන්නවා සංක්‍රාන්තික ලිංගික ශ්‍රමිකයෝ ගැන කතා කරන්න. ලංකාවේ සංක්‍රාන්තික ලිංගික ශ්‍රමිකයෝ ගැන කියන වචනේ අහුවම ගොඩක් අය බය වෙනවා, ගොඩක් අය බලනවා මොකද්ද මේ කවුරු ගැනද මේ කතා කරන්න කියලා. ඒ වුණාට ඒගොල්ලොත් අපි වගේම සමාජීය ජීවත් වෙන තවත් මිනිස්සු කොටාශයක්. ඉතින් අපි අද වැඩසටහන හරහා බලාපොරොත්තු වෙන්නේ ඔබ ඔවුන් ගැන තවත් තොරතුරු දැනගනී, ඔවුන් ගැන සංවේදීතාවයක් ඇති වෙයි. ඒ වගේම ඔවුනුත් අපි වගේම සමාජයේ ගෞරවයට ලක් විය යුතු අපි වගේම මිනිස්සු කියලා ඒ සංවේදීතාවය ඇති වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අද එපිසෝඩ් එක බලද්දී මම බලාපොරොත්තු වෙනවා සහ මම ඔබගෙන් ඉල්ලා සිටිනවා අද එපිසෝඩ් එක විවෘත මනසකින් සහ සංවේදීතාවයකින් නරඹන්න කියලා. බොහොම ස්තුතියි. අද talk about taboos වැඩසටහනෙන් අපි අද විශේෂ ආමුත්තන් දෙන්නෙක් හමු වෙන්න ඇවිල්ලා තිනවා. ඒ තමයි සකුනි සහ කිරුලි. කියන්න පුළුවන්ද කොහොමද ළමා කාලය එහෙම කොහොමද කියන්නේ කොයි වගේද ගත වුනේ කියන්නේ දැන් සංක්‍රාන්තික පුද්ගලයෙක් විදිහට ඒ තාත්තයි අම්මයි අක්කලා 4 දෙනයි මමයි නංගි තමයි පවුල ජීවත් වුනේ. එතකොට ඒම් බලනකොට එතන පොඩි පැටලීමක් තියෙනවා, දුකක් තියෙනවා. මොකද කාන්තාව 5 දෙනෙක් ඉන්න තැනට මමත් කාන්තාවක් වීම ගැන. නමුත් මගේ අම්මයි තාත්තයි මට කවදාකවත් වෙනස් කර සැලකුවේ නැහැ. එතකොට මේ ඒ කියන්නේ ජීවිතේ මොහොතක් තිබ්බද? ඒ කියන්නේ පොඩි කාලේ හරි ඒ කියන්නේ වයසක් එහෙම තිබ්බද? ඒ කියන්නේ ඔයාලට තේරුණාද මේ මම ඉන්නේ වැරදි ඇඟක ඒ මේ කියන්නේ වැටහීම කවදා වගේද ඇති උනේ නැත්නම් මොන හරි සිද්ධියක් වුණාද ඒක? අනිවාර්යයෙන්. මොකද මේ අක්කම හිටියේ. ඉතින් මම ඉස්කෝලේ යන කාලේ මම පිරිමි ළමයෙක්. ඉතින් මම වැඩිපුරම අර ඉස්කෝලේදී ගෑනු ළමයිත් එක්ක තමයි වැඩිපුරම ආශ්‍රය කරන්නේ. කෝල් පන්තිමක් වේලම යනවා. ඔබ කෙල්ලේද බං කෙල්ලොත් කියන කොයිවිල කියලා. ඉතින් ඊට පස්සේ මට අවුරුදු 13 14 වගේදී මට තේරුණා මමගේ ශරීරෙත් මම නෙමෙයි මම වැරදි කෙනෙක්ද මන්ද කියන හැඟීම මට තේරුණා. එතකොට ඒක ගැන මේ ඒ තේරීම ඇති වුණා මේ කියන්නේ ඒක අහන්න කවුරු හරි හිටියද කොහොමද? කවුරුත් හිටියේ නෑ. ඒ දේවල් ගෙදරින් කියන්නේ මම සංක්‍රාන්තික වෙනකට කැමැත්ත දැක්ුවේ නැහැ. මේ සකුනිට කොහොමද ඒ කියන්නේ? මට පාසල් ජීවිතේදීත් හොඳ මේ බුද්ධිමත්කමක් තිබුණ කෙනෙක්. මොකද මං කවදාකවත් පාසල් ජීවිතේදී මම වෙනස් කොට සැලකුණේ නැහැ එතනින්. කුතුහලයක් ඇති වුණාම ඒ කියන්නේ හිටියා ප්‍රශ්න අහන්න එහෙම කට්ටිය හිටියා එහෙම. නෑ ප්‍රශ්න අහන්න කෙනෙක් හිටියේ නෑ. ගොඩක් වෙලාවට අර මගේ පන්තියේත් මම වගේම දෙන්නෙක් ඉන්න නිසා මට මොකක් හරි කරදරයක් වෙච්ච අය ඒගොල්ලන් පැනගෙන එනවා. අනිත් එක තමයි මම ගොඩක් වෙලාවට මට දැනෙන කාලෙදී මං වැළුවා මේ ඇයි මම මේ කලිසන් සර්ට් අඳින්නේ. ඒතර මට සුදු ගවුමක් අඳින්න තිබුණා හොඳයිනේ. ඒත් ඒ දේ කරන්න බෑනේ ඉස්කෝල් ජීවිතය යන්නේ. ගොඩක් වෙලාවට මට ප්‍රශ්න ආවනම් ආවේ සමාජයෙන් නෙමෙයි. මගේ නෑදෑයන්ගේ. මොකද මගේ අම්මා තාත්තගේ පැත්තේ ගොල්ලන්ට මම ගොඩක් ළඟින් හිටියේ නෑ. අම්මගේ පැත්තේ ගොල්ලන් ගොඩක් ළඟින් හිටියා. මේ වෙන විටත් මම පුංචි අම්මලත් එක්ක ගොඩක් වෙලාවට කතා කරන එක නෑ. පාරක දැක්කත් මම කතා කරන්නේ. මොකද ඒගොල්ලන් මට ඒ දවස්වල අම්මා ඒගොල්ලන්ගේ දෙන මොකක් හරි උත්සවයක් තිබුණොත් එහෙම මං එනවට කැමති වුණේ නෑ. ඉතින් මගේ අම්මා, මගේ තාත්තා, මගේ සහෝදරයෝ මාව වෙනස් කොට සලකන නිසා ඒගොල්ලොත් ඒ වලට ගියේ නෑ. මොකද අපිට ඒගොල්ලන්ට මාව වුණා වෙලා තිබුණා. කොහොමද දෙමව්පියෝ කියන්නේ ගොඩක් වෙලාවට ළමයිව අතාරින්න ඒගොල්ලන් නෙමේ. මම ඒක තමයි සමාජෙට කියන්නේ. මම වගේ කෙනෙක් බිහි වුණොත් ඒගොල්ලන් මරනවද නෑනේ. අම්මා තාත්තා කියන්නේ ඒකයි සහෝදරය වුණත් හරි. දැන් මගේ පවුල ගත්තොත් මගේ පවුල තුල පිරිමි සහෝදරයෙක් හිටියා නම් මට එතන ටිකක් වෙනස් වෙන්න තිබුණා. මොකද ගෑනු කෙනෙක් කාන්තාවනේ තියේ. ඒක නිසා මට ගොඩක් අර ඒගොල්ලන් එක්කත් අර ගොඩක් සුවදව ඉන්න පුළුවන් වුණා. මගේ තාත්තා ගොඩක් වෙලා මගේ අම්මට කියපු දෙයක් තමයි මේ වගේ මිනිස්සු කොට්ටාසිකුල් ලංකාවේ ජීවත් වෙනවා. අපි මෙයාට ගොඩක් බලපෑම් කරන්න ගියොත් අපිට මෙයාව අදා ගන්න හම්බෙන්නේ නැහැ කවදාකවත්. තාත්තා මගෙන් ඇහුවා. දැන් ඔයාට මොකද්ද අපෙන් වෙන්න ඕනේ? අපෙත් එක්ක ඉන්නවද ඔයා? නැත්නම් ඔයා දැන් ඔයන්නේ ඔයාගේ මේගොල්ලන්නේ කියලා කොහොම මං තාත්තට ඕක කිව්වා. ඒ දුකයි කොමාරි එක කියලා අවුරුද්ද දෙකක් යනකොට මම ඊතරත් එක ජීවත් මගේ තාත්තා නැති වුණා.
නැතුණාට පස්සේ මං අම්මගෙන් ඇහුවා මම කොණ්ඩේ වවන්නද කියලා ඇහුවම අම්මා ඉඳන් කිව්වා දැන් මම එපා නංගි තාම පොඩි. එතකොට අක්කලා කසාද බඳින්න ගෙදරට එනවා කට්ටිය ඉතින් එහෙම ආගෙන එනවා. තව ටික කාලයක් ඉන්න කියලා කිව්වන් පස්සේ ශ්‍රී ලංකා පවුල් සංවිධානයේ අනිම සෝදාත්වයක් තිබුණා අපෙත් එක්ක. හරිම හොඳයි. ඒගොල්ලන්ක වැඩ කර කර ඉන්නකොට තමයි 2013 2012 කියන කාලෙදි මම දැනගත්තේ එතකොටයි. මම ඉන්නේ වැරදි මේ ස්වරූපික. මම ඇයි මේ සමහරක් මම ලේඩීස් ටී-ෂර්ට් ඇඳලා මම අඳින කලිසම් පිරිමි එකක්. දාන සෙරප්පු දෙක පිරිමි එකක්. ඉතින් මං කල්පනා ඇයි මේ ඊළඟට තමයි මට දැනෙන ආරංචි ලැබුණේ ජාතික රෝහලේ කපිල රණසිංහ කියලා මනෝ වෛද්‍යතුමෙක් ඉන්නවා. මම අනිත් ඒගොල්ලන්ගත් එතනට රෙප කරා. ඒතර අපි ඕමෝන කියන දේ දැනගත්තා. ඊට පස්සේ ඒතර ඒක ගැන අධ්‍යාපනයක් එතනින් ලබා දුන්නා නේ. ඒතර මේක රජයේ ආයතනයක් වෙලත් ඒ කියන්නේ එච්චර මේ එතකොට කපිල සර් මාව ශ්‍රී ලංකා පෞල් සංවිධානය තුල තිබිච්ච මීටින් එකකට එක්කන් ගියා. මොකද මම ඒ දවස්වල ලැබපු ජයග්‍රහණයක්. මොකද කපිල සර් වගේ කෙනෙක් එක මීටින් එකට සම්බන්ධ වෙන්න බෑ. ඒ ටික කරගෙන මම හිටියා. ඒතර කිරුලි අපිට කිව්වොත් එහෙම දැන් සකුනිගේ පවුලේ ඇවිල්ලා මේ ඒ කියන්නේ ඒක ගැන ගොඩක් කොහොමද කියන්නේ ඒක ගැන කොන් කරන්නේ නැතුව ගොඩක් යාව ළඟින් තියාගෙන හිටියා. ඒතර ඔයාගේ පවුලේ ගත්තොත් එහෙම ඒ කියන්නේ ඔයාට කිව්වනේ සංක්‍රාන්තික කෙනෙක් කියලා ඔයා වැරදි ඇඟක ඉන්නේ කියලා දැනන කියලා එක වයසකදී. ඒතර ඒක ඔයා ඉස්සෙල්ලම කිව්වේ කාටද? එහෙම එතකොට පවුලට කිව්වා මේගොල්ලෝ කොහොමද ඒක මේ ගත්තේ? මගේ පවුලේ අම්මා මට සපෝට් එකකට හිටියා කියනකොට අම්මට නැති වුණා. මට අවුරුදු 14ක් වෙනකොට. ඉතින් ඊට පස්සේ මම කොහමද ඉස්කෝලේ ගියා. අක්කා අලුත තමයි බැන්දේ. අම්මා නැති වෙලා මාස ගානකට පස්සේ අක්කා බැන්දා. ඊපස්සේ තාත්තයි මමයි අක්කා දැන් බැන්දලා ගියපු නිසා තාත්තයි ගෙදර හිටියේ. ඊට තාත්තාර මම පාරක් ගෑනු ඇඳුමක් කියන්නේ ගාවමක් ඇඳගෙනකොට තිබිලා හොවෙලා මට ගැහුවා. ගහලා කොහමද තාත්තයි අක්කවත් ගෙනලා මට ලෙඩක් තියෙනවා පිස්සුවක් වගේ මෙහෙම මූ මෙහෙමයි අපි ලැජ්ජ කරන පවුලට මෙහෙමයි කියලා ඉතින් මාව ඩොක්ටර් කෙනෙක් ගාවටත් දැම්මා. ඒකද මට මානසික ලෙඩක් තියෙනවා මට පිස්සුවද තියෙන්නේ කියලා. එතකොට එයාලා ඒ කියන්නේ ඒගොල්ලන් අර මේ පෙජාවට එච්චර කැමති නෑ. දැන් එයාලා අපහාස කරත් එයාලගේ ළමයෙක්නේ මම. එයාලා මටත් අපහාස තමයි කරන්නේ. එතකොට මේක වෙනස් වුණාද කාලයත් එක්ක යද්දි ටික කාලයක් යද්දි නැත්නම් වෙනස් වුණා. මොකද ඒගොල්ලෝ මගේ ඒ කියන්නේ මගේ ලේඩීස් අනුන් හවුවෙලා ඔක්කොම පිච්චුවා. මේව කරා ඊට පස්සේ කොණ්ඩ සාමාන්‍ය වල තිප්ප මිටට වගේ කොණ්ඩ කැපෙව එකකට ගිහිල්ලා අර වගේ ඩොක්ටර් පොලිසියත් මාව එක්කගෙන යන්න ගියා. එතකොට ඩොක්ටර් ගාවට ගියාම ඩොක්ටර් මොන හරි කිව්වද? දැන් සකුනිට ඇවිල්ලා හොඳ වෙලාවට හම්බුනේ හොඳ ඩොක්ටර් කෙනෙක්. ඔව් අපිට හම්බුනේ හොඳ ඩොක්ටර් කෙනෙක්. එතකොට යාළුවෝ එහෙම හිටියද? ඒ කියන්නේ සපෝට් කරන්න එහෙම හිටිය කියන්නේ ඉස්සරම හිටියේ නැහැ. ඊට පස්සේ මට මේ වගේ ආයතන ගැන දැනගන්න හැම්බිලා සාකුණි හරහා ඒ දේවල් මේව කරා. සකුනි ඉස්සෙල්ලම හම්බුනේ කොහොමද? ඒ කියන්නේ සකුණි හම්බෙද්දි මට 2018 ඉදි වගේ. මට 18යි ඒකට වයස. එතකොට කොහොමද ඒ පළමු හාවේ මෙහෙම ඒ කියන්නේ මම කොල්ලෙක් වගේ හිටියේ. සකුණි කොට නංගි බය වෙන්න එපා. ඒගොල්ලන් කතා කරන්නේ එහෙම ප්‍රජාවේ අයට. නංගි බය වෙන්න එපා. ඔයාට මම දන්නවා ඔයාට තියෙන මේක කියන්නේ වෙනස් වෙන්න ඕනේ. ඉතින් මම ඔයාට දව් කරන්නම් ආයතන තියෙනවා. අපි දෙන කනෙක්ෂන් එක තියාගෙන යමු. මෙයා මට ප්‍රජාය තවත් මුණ ගැස්සෙව්වා. ඒ හරහා තමයි මම සංක්‍රාන්තික කාන්තාවකට ජීවත් වෙන්නේ. ලංකාවේ සංක්‍රාන්තික කෙනෙක් වෙනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. සංක්‍රාන්තික පුද්ගලයන් ගැන ඉගෙන ගන්න සහ වැඩිදුර අධ්‍යාපනය සහ නැති නිසා ඒ සංවේදීතාවයක් නැහැ අපේ සමාජයේ. ඒ සංවේදීතාවය නැති නිසා තමයි අර ගොඩක් කොන් කිරීම වෙනවා. ඒ කියන්නේ මිනිස්සු ඒ කියන්නේ විවේචනය කරනවා, මතිමතාන්තර හදනවා, ඒ වගේ දේවල් වෙනවා. ඒ කියන්නේ අධ්‍යාපනය නැති කම නිසා. ඒතර මට කියන්න පුළුවන්ද සංක්‍රාන්ති පුද්ගලයෙක් වීම ගොඩක් අපහසු දෙයක් ලංකාවේ සංස්කෘතියක් තියෙන සමාජයක. ඒතර සංක්‍රාන්තික පුද්ගලයෙක් වෙලා ලිංගික ශ්‍රමිකයෙක් වෙනවා කියන එක ඒක කොහොමද? මේමයි. මෙතන ක්‍රමවේද දෙකක් තියෙනවා. දෙකක් නෙවෙයි ගොඩක් තියෙනවා. මම දකින විදිහට දෙකක් තියෙනවා. සමහරක් ඒගොල්ලන් සංක්‍රාන්තික සමාජබාහි පුද්ගලයෝ කියලා ඒගොල්ලන්ගේ ජීවිතය ගොඩනගා ගන්නවා. ඒගොල්ලන් අයි ලෙවල් වලට ඉන්නවා. ඒගොල්ලන් ලොකු ආයතන වල වැඩ කරනවා. අපිටත් හොඳට ඉගෙනීම තියෙනවා. අපිටත් හොඳට ආයතන වල වැඩ කරනවා. අපිට වෙලා තිබුණේ අපි දැන් කිරුළු ගැන කියනකොට එයාත් හොඳ රස්සාවක් කරපු කෙනෙක්. හැබැයි එයාගේ අර වෙනස් වීමත් එක්ක තමයි එයා වෙතරින් අයින් කරේ.
ඒතර අපි ඒකත් බෑ. දැන් මම වුණත් හරි ටී ෆැක්ටරි එකේ වැඩ කරේ මම ටාකට් එකක් දුන්න නිසා. ඒවට මට වෙන තැනකට ගිහිල්ලා වැඩ කරන්න බෑ. මේ මගේ වෙනස් වීමත් නිසා ඒ වගේ රිජෙක්ට්. ඒ වගේ ගොඩාක් ළමයිව මම දන්න බැංකුවත් වෙන බැංකුවේ නම කියන්නේ. එයා බැංකුවට යනකොට එයා ගේ විදියට ගියේ. හැබැයි එතකොට යත් එක්ක නිදා ගන්න මිනිස්සු ඕන තරම් ආවා. එයාට ටිකක් අර මේ එයාගෙන් උදව් ගත්තා. ඒ වෙනකොට ඊට පස්සේ එයා මගේ ළඟට ඇවිල්ලා අක්කේ මට ට්‍රාන්ස් වෙන්න ඕනේ මාව ડોක්ටර් ළඟට දාන්නකො මම ડોක්ටර්. එයාගේ එතකොට ඒ ට්‍රාන්ස් වීමත් එක්ක එයාගේ පියවුරු වර්ධනය වීමත් එක්කම එයාගේ අර තියෙන හෝමෝන එක්ක එයා කාන්තා ලක්ෂණ එනකොටද අතනින් එයා වෙලෙව්වා. ඒ කියන්නේ කොච්චර සුදුසුකම් තිබ්බත් වැඩක් නැහැ. වැඩක් නැහැ වෙනවා. ඉතින් ඔය ගැන ඔක්කොම බලලා. ඒතකොට මම ගොඩක් වෙලා රාත්‍රී කාලේ පාරේ ඉන්නකොට මට හම්බෙන්නේ සෙක්ස් වර්කර් ඒගොල්ලන් ට්‍රාන්ස් වෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට අපිට බේට් ටිකක් දී ගන්න බෑ. මේගොල්ලන් රාත්‍රී කාලේ නිදි මරන නිසා. හෝමෝන ගන්නකොට යාක රිලැක්ස් එකේ ඉන්න ඕනේ. එතන මට ඕමනාවක් තිබුණා මේ ලංකාවේ තුල බලනකොට මේ සෙක්ස් වර්කර් ට්‍රාන්ස් අයට ආයතනයක් නැහැ. මේගොල්ලන් කොතනද යන්නේ? එහෙම ඉන්නකොට 2016 15 මට නේපාල් යන්න ලැබුණා. මම එතනදී කතා කරා. ඊට පස්සේ මම 2018 ආපහු දවස් එකක් ශ්‍රී ලංකා පෞල් සංවිධානයෙන් මට යන්න ලැබුණා. තායිලන්ඩ් තානාධිපති කාර්යාලය. මං හිතන්නේ තානාධිපති කාර්යාලයකට මේ මම වයි කෙනෙකුට යන්න ලැබෙයි කියලා. මං හරි සතුටින් ගියා. ගිහලා මං එතන ඒගොල්ලන් එක්ක මේ මීටින් එක රිසර්ච් එකට ඉන්නකොට මං ට්‍රාන්සෙක්සෝ ගැන ඉතින් සකුණි ලංකාවේ තාම නෑ නේ. මං කෝ ලංකාවේ තාම නෑ. මං හරි ආසයි ඔය වගේ ඕගනයිසේෂන් එකට. ඉතින් සකුණි අපේ මොකද කියලා මං කෝ මට සල්ලි නෑ කියලා. ඔයා ශ්‍රී ලංකා පෞල් සංවිධානයට වල සල්ලි ලැබේ. මං ඊට පස්සේ ගියා 2019 මගේ ආයතනය මං රෙජිස්ටර් කරගත්තා. 2019 රෙජිස්ටර් කරලා ඉවරනත් එක්ක පාස්කු යුද්ධය ආවා, කොරෝනා ආවා, අපු එක තැනකට කොටු වුණා. මේ ළමයිට මට මොකද්ද කරන්න කියලා මට දැනුණා. මට බයක් හිතුණා. ඊට මං අනිත් සංවිධානවත් එක්ක කතා කරා. කතා කරලා මේකට බඩු මළු වරන් දුන්නා. ඊට පස්සේ මම කරපු දේ එක එක ආයතනත් එක්ක කතා කරලා මට ආයතනෙට සල්ලි නෑ. මොකද කරන්නේ? මම නීලම් තෙරසිල්ලනාදම් ආයතනයට ස්තුතිවන්ත වෙනවා. මට ප්‍රථමයෙන් මේගොල්ලන් සල්ලි දුන්නා. ගිය අවුරුද්දේ මට සල්ලි දුන්නා. ඒ කියන්නේ 2023 මට සල්ලි දුන්නා. ආයතනය දැන් පෑලියගොඩ දිස්ත්‍රික්කයේ තියෙන පෑලියගොඩ නගරෙම තියෙනවා. අපේ ආයතන දැන් අනිත් ආයතනත් එක්ක සම්බන්ධව වැඩ කරනවා. දැන් මේගොල්ලන්ගේ තියෙන හැම එකක්ම දැන් ඔය මම දැක්ක මිස් එක වෙලාවකට අපෙන් ආනවා හෝමෝන ගන්න. මේගොල්ලන්ට කරදරයක් වුණාම මේ සෙක්ස් වර්කර් කෙනෙකුට රාත්‍රී කාලේදී පාරේදලා අත්අඩංගුවට ගත්ත වෙලාවට මගේ ෆෝන් එක පැය 24ම විවුර්තයි. මගේ ආයතන අනිත් ඒගොල්ලන්ගේ ෆෝන් එක විවුර්තයි. අපි එතනට යනවා. එයාට දඩ මුදලක් ගාලා තිබුණොත් අපි බේර ගන්නවා. මොකද දඩ මුදලක් ගාලා තුන බේරගන්නේ මොකද? දැන් ලංකාවේ නීතියක් යනවා ගොඩාක් දෙනෙක් උසාවි වලට අරන් යනවා. මේගොල්ලන් දැන් අපිව ඇල්ලුවොත් එම කවදාකවත් අයාලේ පනත ඇතුලට දාන්නේ නැහැ. මොකද අයාලේ දැම්මොත් රුපියල් 100යි දඩේ. මේගොල්ලන්ව දානවා මත්ද්‍රව්‍ය වල. ගොඩක්ම දාන්නේ අයිස් වලට. ඒක ඔය හිතනවාද ඒකලෝ එහෙම අයාලේ දාන්න පනත යට දාන්න තු මත්ද්‍රව්‍ය වලට දාන්නේ ට්‍රාන්ස් පොඩක් සෙක්ස් වර්කර්ස් එහෙමත් මනේ. නෑ එහෙම නෙමෙයි. මේගොල්ලන් දාන්නේ මේගොල්ලන්ට කොච්චරද ගාණක් පෙන්වන්න ඕනේ. ඉතින් මේගොල්ලන් මේ දැන් මම මේ රාත්‍රී කාලේදී මේ ඇඳුම් ඇඳන් ගියාට පාරේදී මොකද මම ID කාඩ් එක අදලා නැහැ. GRC එක අරගෙන නැහැ. ඒතකොට මාව දාන්නේ පිරිපි කූඩුවට. එතකොට එතනදී ගිහිල්ලා අප්පුට හරියට කරදර වෙනවා. මේගොල්ලන්ගේ තියෙන මේ ලස්සන්ට වවන් ඉන්නේ කොණ්ඩේ. මේ ලස්සන්ට වවන් ඉන්නේ මේ නියපොතු. මේ ටික ඔක්කොම කපලා මේගොල්ලන්ට අච්චු කරලා මේගොල්ලන්ව දාන්නේ පිරිමි කූඩු වලට. සමහරක් වෙලාවට අත් දෙකට මාංචු දාලා. එතකොට දැන් ওই කොණ්ඩේ කපලා එහෙම කරන්න පුළුවන්ද ඒගොල්ලන්ට අයිතියක්? ඒගොල්ලන්ගේ නීතියනේ. ඒ කියන්නේ ඒ කියන්නේ ලියවිච්ච නීතියක් තියෙනවද නැත්නම් ඒගොල්ලෝ මේ අච්චු කරොත් ඒක අනිවාර්යයෙන්ම දානවා. අනිවාර්යෙන් එතන මට දවස් 14ද. එතන අපිට පුළුවන් ඉල්ලීමක් කරන්න මෙයා කොණ්ඩේ කපන්න එපා. මෙයාව සෙල් වාන්න කියලා. ඒතර මෙයා තනියෙන් ජීවත් වෙන්න ඕනේ. ඒකයි. අනිත් වෙලාවට මම කොළඹ STD ක්ලිනික් එකේ මම දැකපු දෙයක්. අපේ එක සෙක්ස් වර්කර් කියන්නත් බෑ කියන්න බෑ. හැබැයි එයාව එක්කගෙන ඉන්නේ ළමයව එක්කගෙන ඉන්නේ අතර මාංචු දාලා. ජනගානයේ කොච්චර දෙනෙක් යාගේ දිහා බලන් ඉන්නවද? ඒතර මෙයා ලංකාවේ තියෙන අපරාධම් වර්ධ කරපු කෙනෙක්ද නෑනේ. මේ පාරේ හිටියා කියලා. ජොබ් එක තෝරගන්න ඒ කියන්නේ හේතුවක් තිබ්බත් දැන් ඉස්සලා ෆැක්ටරි එකකනේ වැඩ කරා කිව්ව ඊට පස්සේ තව පෞල් සංවිධානයත් එක්ක වැඩ කරා. කියන්නේ මේ ජොබ් එක තෝරගන්න මොකක් හරි ඒ තීරණය ගන්න මොකක් හරි
හේතුවක් තිබ්බද එහෙම? ඒ කියන්නේ ලොකු තීරණයක් ඒක. මේමයි මම ටී ෆැක්ටරි වැඩ කරත් පෞල් සංවිධානය කොයි ආයතන වැඩ කරත් මම සෙක්ස් වර්කර් මුලින්ම කරපු කෙනෙක්. මට මොන රස්සාව තිබුණත් මට මම ඒ රස්සාව වලට වඩා කරු කරන්නේ සෙක්ස් වර්කර් කෙනෙක්. මොකද ආයතන කියනවා වැයෙන්න පුළුවන්. මගේ ජීවිතේ මම ජීවත් වෙලා එනකන් ඇන්ටි පාරක් වෙලා හරි මට සෙක්ස් කරන්න පුළුවන් කියන අදහසෙන් තමයි මම ඉන්නේ. මම ගොඩාක් ගරු කරනවා. මම ගෙදරින් වෙන වෙලා දැන් බෝඩුවේ ජීවත් වෙන්නේ. ඉතින් මම කොළඹට ආවන් පස්සේ මම එක එක තැන්වල රස්සාවල් කරා. සපත්තු කඩු රස්සාව කරා, කෑම කඩු රස්සාව කරා, ඇඳුම් කඩු රස්සාව කරා. මට ඒවා හරි ගියේ නෑ. ඒ කියන්නේ මාව නිකන් අර විනාශ කොට සැලකීම ලක් කරන වගේ. ඉතින් මට මගේ ප්‍රජාව කෙනෙක් කොහොම හම්බෙලා මේ කිව්වා අය ඔයාව දුක් විඳින්නේ. ඒ කියන්නේ යාම සෙක්ස් වර්ක් කරන්න යන් කියලා අදහස් කරේ නැහැ. ඔයාලට පුළුවන් කීයක් හරි හොයා ගන්න තමන්ගේ දෙයක් කරලා කියලා. මගේ ප්‍රජාවේ මට යාළුවෙක් හම්බෙලා කිව්වා මම ඔයාලට මේකප් කරන්න කියලා දෙන්නම්. හැමදේම කියලා දෙන්නම්. ඔයා කැමති නම් කියනවා මම විකුණන වගේ දෙයක් නෙමෙයි. ඔයා කැමැත්තෙන් ඔයා කරනවා නම් ඔයාගේ ඇඟ හරි විකුණලා ජීවත් වෙන්න. කාටවත් බරක් වෙන්න එපා. ඉතින් මම කල්පනා ඔයාගේ ආර්යගේ වචන අහන්න ඕනෙත් නෑ. එයාගේ වචන අහන්න ඕනෙත් නෑ. මම මේ දෙයට එකඟ වුණා. මගේ කැමැත්ත කාටවත් බල කිරීමක් නෙමෙයි. ඉතින් මම සෙක්ස් වර්ක් කරනවා. මේ කාලත් එක්ක කාලදරයක් කරන්නේ. මොකද මගේ රස්සාවට කැමති කියන්නේ මගේ ඇඟ හරි විකුණලා මම ජීවත් වෙන්නේ. එතකොට දැන් ජොබ් එක කරන්න පටන් ගත්ත කාලේ ඉඳන් අද වෙනකන් ඒ කියන්නේ හොඳ දේවලුත් ඇති නරක දේවලුත් ඇති එහෙම දැන් අවුරුදු 5ක් විතර වෙනවා සෙක්ස් වර්කර් පටන් අරගෙන. ඉතින් හොඳ දේවලුත් තියෙනවා. ඉතින් නරක දේවලුත් තියෙනවා. සමාජයෙන් සහ නීතියෙන් වගේ ප්‍රශ්න. ඔව් ඒ කියන්නේ නීතියක ගත්ත දැන් පොලිසියෙන් එහෙම ප්‍රශ්න ඇවිල්ලා තියෙනවද එහෙම? පොලිසිය දැන් අපි රාත්‍රී කාලේ සෙක්ස් වර්ක් කරන නිසා අපිව පොලිසියෙන් අත්අඩංගුවට ගන්න. අත්අඩංගුවට ගන්නකොට අපි කාන්තාවක් විතර සැරසලා ඉන්නේ. ඉතින් අත්අඩංගුවට ගන්න අර 365 කියන වගන්ති වලට අර 100 දඩේ. ඒ කියන්නේ අර අයාලේ යාම ආඥා පනත කියන එකට. ඉතින් පොලිසියෙන් අපිව දැන් අත්අඩංගුවට සමහරට පහර දෙනවා. පහර දීම සිදු කරලා පොලිසියට අරගෙන යනවා. ඊට පස්සේ ඔතනදී ගිහින් OIC මහත්තයට පෙන්නනවා. ඒක නීතියෙන් ඒගොල්ලන්ට පහර දෙන්න බෑනේ. බෑයි ඒගොල්ලන් පහර දෙනවා. පහර දෙන්න බැහැ ඒගොල්ලන් පහර දෙනවා. ඊට පස්සේ OIC මහත්තයට පේනනවා අර පොලිස් කාන්තාවන්ට පෙන්නනවා මෙන්න මුන් ගෑනු නෙමෙයි මුන් අර වගේ මේ ගවුම් ඇඳගෙන අනම්මනම් කියලා. ඊට පස්සේ දැන් අපේ හෝමෝන ගන්න නිසා අපේ බස් එක තියෙන නිසා සමහරක් වෙලාවට පොලිසිය මොන ඔබගේ පල්ලෙහ කපලා තියෙන්නේ හදලාද තියෙන්නේ කියලා සමහරක් වෙලාවට ඒක අර පොලිස් කාන්තාවන්ටත් පෙන්නන්න බලනවා. අපි තාම සර්ජරි කරලා නැහැ. ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඊට පස්සේ දැන් කොහමද අපි දැන් ලියලා දානවන්නේ පොතක ලියනවනේ මොකක් හරි වරදකට ගෙනාවා කියලා. ඒ ලියලා දැම්මට අර අයාලේ යාම එකට නෙමෙයි දාන්නේ. පොලිසිය දාන්නේ අපේ මද්ද්‍රව්‍ය වලට. ඒ කියන්නේ හොරේ කුඩු හෝ අයිස් හෝ ගංජා හෝ අන්න ඒ වගේ දේවල් වලට. ඊට පස්සේ පොලිස් අර හිර කූඩුවට දැම්මන් පස්සේ එතන ඉන්නේ කොල්ලෝ. අපි කාන්තාවයකට දාන්නේ නැහැ. නිසා අතන ඉන්න අර කූඩු ගහපු කොල්ලෝ, හොරකම් කරපු කොල්ලෝ අපිට ඉන්න දෙන්නේ නැහැ. කුළු මුකුරු කරනවා, මිරිකනවා, කුණහාර වල කියන අනම්මන කියන. ඊට පස්සේ දැන් අපි අත්තරන් අපේ ෆෝන් එක අනිවාර්යෙන් පොලිසිය ගන්නවා. අපේ ෆෝන් එක ගන්න. සමහරක් වෙලාවට හොඳ මහත් ඒ කියන්නේ බලන්න දැන් අත්තරන් උඩ ගත්තාම පාන්දරට ඉන්න ඩියුටි මෙන්න පොලිසිය සමහර මිනිස්සු කෝල් එකක් අරන් දෙනවා. නැත්තම් සමහර දෙන්නේ සමහරට දාන්නෙත් නෑ අත්තරන් උඩ ගත්තද කියලා. උසාවියට ගිහිල්ලා සමහර අපි කෝල් කරලා කියන අපි බේර ගන්න වෙන කියලා අපේ ප්‍රජාවේ කාට හරි යාළුවෙට හරි. ඊට පස්සේ මේ අපේ මේ අර මම කිව්වා වගේ අත්අඩංගුවට ගත්තාම අර මං කිව්ව මද්ද්‍රව්‍ය වලට දානවා කියලා. ඒ මද්ද්‍රව්‍ය වලට දාන්නකොට දාන්න ගෙදරට අපිට කියන කාර්ය කෝල් කරලා එන්න කියපන් අඳුමක් අරන් එන්න කියලා. ඒ අඳුම අරන් එන්න කියන්නේ පිරිමි එකක් අර කාන්තේ අඳුම ගලවලා ඒකට අර අතන උසාවියේ කියන්න ජජ් කියන්න බෑනේ මේ අයාලේ ගියා කියලා. ඔය පොලිසියත් එක්ක මේ ඔය දින එතකොට එහෙම කරදර වෙලා තියනවාද? ඒ කියන්නේ දැන් ඒගොල්ලෝ හැසිරෙන විදිහ ඇවිල්ලා කොහොමදත් දැන් කිව්වා වගේ හරි විදිහට නෙමෙයි හැසිරෙන්නේ. ඒ කියන්නේ බය අත්දැකීම් මෙහෙම වෙලා තියෙන සමහර ලාට ඒ මොන හරි වෙන්න පුළුවන් ආපහු ඒ ජොබ් එකට යන්නේ නැහැ කියලා හිතන තර්ජනය කරලා තියෙනවා. මේ තර්ජනය කරනවා. උඹ ආයින් ඉඳපුවා අපිට 54 ගහනවා කියලා. නැත්තම් බෝම්බ එකකට දාන. බෝම්බ එකට අපි ත්‍ස්තවාදීව නෙමෙයි. ඒ වගේ තර්ජනය කරලා තියෙනවා. ඉන්දපා කියලා තියෙනවා. ඒ වගේ දේවල් කියලා තියෙනවා. බෝඩින් වලට අවිලා කියන මොන්ව තියාගන්න එපා මෙව්වල. මම ඒක නිසා තමයි ඕගනයිසේෂන් එකක් පටන් ගත්තේ. මගේ ඕගනයිසේෂන් එක Trans Equalities of Sri Lanka. ඒකේ trans ඒගොල්ලන්ටයි කාන්තාවන්ටයි දෙගොල්ලන්ට වැඩ කරනවා. මම ඒකේ සභාපතිනිය හැටියට තමයි වැඩ කරන්නේ.
මගේ අපේ ඕගනයිසේෂන් එක පෑලියගොඩදී මම ගොඩක් වෙලාවට පොලිසිය ඒගොල්ලන් එක ගිහලා කතා කරනවා. මොකද අපිට මේ ළඟදී සල්ලි වගේක් කියලා තිබුණා WFA කියන ආයතනේ. ඒකේ ගොඩක් වෙලාවට තිබුණේ පොලිස් ට්‍රේනින්. ඒක මම ඉල්ලලාමයි ගත්තේ. අපි ඒගොල්ලන් ළඟට මේ පොලිසිය සංවේදී කරගන්න. අපි වෙනම තැනක අපේ සෙක්ස් වර්කර් ඒගොල්ලන් ගෙනල්ලා තවත් ආයතන වලින් දෙන්නෙක් ගෙනල්ලා පොලිසියේ කාන්තාව දෙන්නෙක් ගෙනල්ලා කිරිබජ්ජරේ පෙරිවල ඒක අපි කරා. ඊට පස්සේ මගේ ආයතනය තුලට මම ගෙන්නුවා. ආයතනය තුලට පොලිසියෙන් මම ගෙන්නුවා. එතකොට මට පළවෙනි මීටින් එකේදී මේගොල්ලන් ඉඳන් කිව්වා සකුනි අපිට හැමතිස්සෙම අපිව ඔබ ගෙන්නලා ඔයගොල්ලන් කතා කරන්නේ. ඔයගොල්ලන්ටත් අවස්ථාවක් තියෙනවා කිව්වා. කිරිබජ්ජර පොලිසියටයි පෑලියගොඩ පොලිසියට එන්න කිව්වා සෙනසුරාදා දවසක. ඒගොල්ලන් ස්කූල් එකක් තියෙනවා පොලිසිය. එතෙදි මට විනාඩි 5-10ක් දෙන්නම් කතා කරා. දැන් යන ක්‍රමවේදී අපි ගොඩක් වෙලාවට ටාකට් කරන්නේ පොලිසිය. අපි පොලිසියත් එක තමයි ගන්නේ. මොකද සෙක්ස් වර්කර් කෙනෙක් රාත්‍රී කාලේදී පාරේ ඉන්නකොට සමාජයෙන් පාර දුන්නත් අපි පීඩපතන්න ඕනේ පොලිසිය. පොලිසියෙන් පාර දුන්නත් අපි පීඩපතන්න ඕනේ පොලිසියේ. ඉතින් ඒක නිසා අපි පොලිසියට මම ඉල්ලීමක් කරනවා. අනේ මේ වගේ අපි වගේ ඒගොල්ලන්ට පාර දෙන්න එපා. මොකද ඔයගොල්ලන් ගාන එක පාරකින් අපිව සමහරකට අපේ ජීවිතේ නැති වෙන්න පුළුවන්. මොකද මම ඒක අත්දැකීමෙම දැක්කා. ඒක නිසා මම පොලිසියෙන් බැගෑවත්ම ඉල්ලන්නේ මම අද්දක උස්සලා වැඳ නමස්කාර කරලා ඉල්ලනවා අපේ ඒගොල්ලන්ට පාර දෙන්න පොලිසියෙන් එනවා කියලා එනකොටම ඒගොල්ලන් දුවන්න බලනවා ඒ දුවනකොට ඒගොල්ලන් පාරක් පයින්නකොට වාහනයකට ඇප්පුණොත් එහෙම කවදාකවත් ඒ පොලිසිය කෙනා කියන්නේ මම පාර දෙන්න ගිහිල්ලයි මෙයා කාර් එකට හරි බස් එකකට හරි මොකකට ඇප්පුණේ කියලා කියන්නේ ඒක නිසා ගොඩක් වෙලාවට රාත්‍රී කාලේදී පාරදී එන්නේ පිරිමි පොලිසියනේ පිරිමි මාතුන් එන්නේ ඒගොල්ලන්ගෙන් මං ඉල්ලනවා ඔයගොල්ලන්ටත් අපි වගේ කෙනෙක් අපි වගේ ළමෙක් ඉපදුනොත් මොකද පොඩි කාලෙම එයා කාන්තාවක් වෙන්නේ නැහනේ මේ chance කාන්තාවක් වෙන්නේ නැහනේ යම් එතකොට ඒ තාත්තා ඒ ළමයා මරයිද මරන්නේ ඔය ගොඩක් වෙලාවට පොලිසිය වලට එන ඉල්ලනවා මිනිස්සු එන ඉල්ලන පොලිසිය වලට උඹගේ ළමයි අංග විකල වෙලා පැදෙන්න ඕනේ උඹගේ ගෙදර කිසිම උඹගේ ගෑණි බෝ දහලා යයි ඒ විදිහට ආන්න එපා මාත්‍ය නෝ අර පොලිස් කාන්තාවන්ටත් කියන්නේ මමත් යම්කිසි අම්ම කෙනෙක්ගේ බඩකින් ආපු දරුවෙක්. මගේ අම්මා මං ඉපදෙනකොට හිතුවේ නෑ මම මේ වගේ කෙනෙක්. ඒත් මගේ අම්මා මාව මැරුවේ නෑ. කවුරුත් දෙමව්පිය ළමයි. ඔබටත් ඉපදිලා මං හිතන්නේ මං දන්න තරමින් ගොඩක් ඉන්නවා. මේ පොලිසියම කියන්නේ ලොකු මිනිස්සුන්ගේ ගෙවල් වල ඉන්නවා ට්‍රාන්ස් වෙන්න වෙච්ච ඒගොල්ලන් හරි බයෙන් ජීවත් වෙන්නේ මම දැනගත්තා. අපෙන් උදව් ඉල්ලලා තියෙනවා. ඒ වගේ ඒ දෙමව්පියෝ දන්නවා. දන්නවට දෙමව්පියෝ එළියට දෙන්නේ නැහැ මෙයා මේ වගේ කෙනෙක් කියලා ඇතුළේ තියන. ඒත් ඒ ළමයා කොච්චර ජීවිතේ දුක් විඳිනවද? සමහරක් වෙලාවට ඔය ට්‍රාන්ස්ජෙන්ඩර් ඉන්නේගොල්ලන් කොස් ඩ්‍රෙසින් වෙන ඒගොල්ලන් ආසයි කාන්තා ඇඳුම් ඇඳගෙන ඒගොල්ලන්ගේ ජීවිතේ ගෙනියන්න. ඒ වගේ ළමයින්ට ගෙදරින් බලපෑම් වෙලා ඒගොල්ලන් අඳින ඇඳුම් දැකලා ඒගොල්ලෝ ඒ වගේ ඒගොල්ලන් බලෙන් කසාද බැඳලා තියලා. පෞල් ජීවිතේ සාර්ථකයිද? ඒ ළමයා ඒ පිරිමි ළමයා ඒ කාන්තාවත් එක්ක සෙක්ස් කරන්නේ මට ඇවිල්ලා කියලා තියෙනවා. මම තවත් කාන්තාවගේ යට ඇඳුම් ඇඳලා. ඒතොර එයා එක්ක එයාගේ භාර්යාව, එයාගේ කාන්තාව, එයාගේ ගෑණි කොච්චර දුකක් විඳිනද නැද්ද? සකුනි කිව්වනේ දැන් ගොඩක් වැඩසටහන් කරා කියලා ඒගොල්ලෝ ගිහිල්ලා සහ පොලිසිය සංවේදී කරන්න එහෙම. ඒතර ඔයා හිතනවද මේ දැන් පොලිසිය ඒ වෙනසක් ඇති වෙලා තියෙනවද? ඒ කියන්නේ පොඩි වෙනසක් හරි එහෙම වෙනසක් ඇති වෙලා තියෙන එක ඒක ඩිස්කස් කරන සකුනිට මොකද සකුනි හරහා තමයි දේ උනේ. මොකද මේ පෑලියගොඩ පොලිසිය මටත් පහර දෙලා තියෙන කීරිපත්ගොඩ සප්පුකස්කන්ද මම කිරිබත්ගොඩ ඉන්නකොට සෙක්ස් වර්ක් කරන මට සප්පුකස්කන්ද පොලිසිය මට පහර දුන්නා. මම මේ ගහ පාර මගේ විතර නිල් තල ආවලා මේ වම් කකුලේ උඩ. ඉතින් මට අවිද ගන්නවත් බැරි වුණා. මම සති ගාණක් එක තැන් වෙලා හිටියේ. කාණ්ඩ බොන්න දුන්නේ මගේ පෙජාවේ කට්ටිය තමයි. ඉතින් දැන් ඒකත් එක්ක වල දැන් ටිකක් අඩුයි. අඩුයි කියන්නේ මේ ළඟදිත් මම සෙක්ස් වර්ක් කරනකොට චිප් එක ගියා මම දැක්කෝ ගියා. ගණන් ගන්න සිදු කරේ නෑ. ඒ කියන්නේ මේ යම් කිසි දෙයක් එයාලගේ ඔළුවට වැටුන නිසා තමයි මේ LGBT පෙජාව ගැන ඒගොල්ලන් අර මේ වුනේ. දැන් වැඩ කරද්දි එහෙම අපි ක්ලයන්ට්ස්ලා කියලානේ කියන්නේ ඔයගොල්ලෝ ආශ්‍රය කරන කට්ටිය සහ කියන්නේ අපි ක්ලයන්ට්ස්ලා කියන්නේ අපි කස්ටමර් කියලා කියන්නේ. ඒ කියන්නේ කොයි කියන්නේ දැන් අත්දැකීම් එක ඒ කියන්නේ කොයි වගේ කස්ටමර්ස්ලාද ඒ කියන්නේ හොඳයි විවිධාකාර කට්ටිය හම්බ වෙනවා. සමහර වෙලාවට කස්ටමර්ට ඒ කියන්නේ එතන ජොබ් එකට එහා ගිය හැඟීමක් ඇති වෙන වෙලාවලුත් තියෙනවානේ. ඒ වගේ එහෙම තියනවද? මේමයි ගොඩක් වෙලාවට දැන් මේ සෙක්ස් වර්ක් කරන ඒගොල්ලන්
ගොඩක් වෙලාවට කැමති මැදි වයසේ ඒගොල්ලන් එනවා. මොකද අර පොඩි වයසෙන් අඩු කට්ටිය આવොත් ඒක ඒගොල්ලන් නිකන් අර ලව් එකක් ඇටියට සල්ලි ගෙවන්නේ නැහැ. ඒගොල්ලන්ගේ වැඩේ කර ඒ වගේ වලට අපි අවු වෙලා තියෙනවා. ලස්සන කොල්ලෙක් ඇවිල්ලි වෙල්ලා එයා බලන්නේ එයාගේ වැඩේ කරන්න සල්ලි දෙන්නේ නැතුව අපි ආදරය කරනවා. ඒවයි කියලා වෙල එයාගේ වැඩේ කරගෙන අපිට දෙන ෆෝන් නම්බරෙත් ඒගොල්ලන් ඇත්ත එකක් නෙමෙයි දෙන්නේ. අර අපි ඒ වගේ ඒ වලට අවු වෙලා තියෙනවා. ඒතකොට අපි ඒක උදේවරුවට එක්ක අපි අපේ ආයතනය තුලට ගිහිල්ලා කතා වෙන වෙලාවල් තියෙනවා. නැත්තම් මෙතන ඉස්සරහා තියෙන බැම්මා. දැන් මේගොල්ලන් අපි ඔක්කොම සෙක්ස් වර්ක් කරන් ආවට පස්සේ අපි ඇඳුම් ගලවලා අපේ මේකප් ඔක්කොම හොදගෙන අපි එතනට එනවා. අද දවසේ වෙච්ච දේවල් කතා. ඒ අපි කතා වෙන්නේ තවත් එකක් වෙනවා. අපි ආයතනය තුල කරනවා. අපි මානව හිමිකම් එකට ලියනවා. මේ මානව හිමිකම් එකට ලියලා අපි මානව හිමිකම් එකට කේස් අරන් ගිහලා අපිත් එතනට ගිය අවස්ථාවක් තියෙනවා. අනිත් එක තමයි හොඳම දේ තමයි සමහරකට සමහරක් ඒක දැන් අපේ ට්‍රාන්ස් එකගොල්ලන් ඉන්නවා හරි බොළඳයි. සමහරකට කොච්චර කිව්වත් ඒ ළමයට හරි අහිංසකයි. එයාට ඒක පාලනය කරගන්න. මං හිතන්නේ අර ඒක ට්‍රාන්ස් කියන එක නිසා නෙමෙයි මනුස්සෙක් විදිහට එක එක අයට හැඟීම් ඇති වෙන්නේ එක එක විදිහට. එතකොට දැන් මේ ජොබ් එකත් එක්ක එනවනේ දැන් සාමාන්‍යයෙන් ඒ කියන්නේ සෞඛ්‍ය අවශ්‍යතා තියෙනවා. සෞඛ්‍ය අවශ්‍යතා තියෙනවා සහ දැන් ඒ ස්ට්‍රෙස් එකත් එක්කවා කිව්වනේ සමහරලාට වෙන දේවල් එක්ක දැන් පොලිසියෙන් ගුටි කෑවොත් හරි ඒවත් එක මානසිකව වැටෙන වෙලාවලුත් තියෙනවා. එතකොට කොහොමද ඔයගොල්ලෝ උදව් ගන්න කොහෙටද යන්නේ? මම අපේ ආයතනය තුල කවුන්සලින් වැඩ. මොකද මම ඒක ඉල්ලුම් කළාම තමයි ගත්. කොහොම හරි තුන් දෙනා ගෙනල්ලා අපි කවුන්සලින් කරන. හැබැයි කවුන්සලින් කරන්නේ සෙක්ස් වර්කර්ස්ලාට විතරයි. අනිත් ඒවා කරන්නේ. ඒ කරන අතර වාරදී අපි මේකන යෝග වැඩසටහනකුත් කරනවා. ඒ කරන අතර වාරදී මේ අපි සෙක්ස් වර්කර් කියන ඒගොල්ලන් ගොඩාක් හසරණයි. ඒගොල්ලන්ට මේ සෞඛ්‍ය පැත්ත ඕනේ නැහැ කියන්නේ. ඒගොල්ලන්ට ඕනේ. නමුත් ඒ ළමයි රාත්‍රී 9ට 10ට පාට ගියාම පාන්දර 6ට එන ඒගොල්ලොත් ඉන්නවා. පාන්දර 4 පා වෙනකොට ඉන්නෝනේ. ඒ ආවට පස්සේ තමන් නාගත් හරි මොනවාද තිබිච්ච දෙයක් කෑවා. නිදිය ගත්තම ආපහු නැගිටින්නේ 2ට 3ට වගේ. ඒතර ඒගොල්ලන්ට ඇත්ත වශයෙන්ම STD ක්ලිනික් එකක් ගැන මතක් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ සෞඛ්‍ය ගැන ඉතලා. ඉතින් එතකොට මන්ට කල්පනාවක් ආවා. මම හිතුවා මේ ගැන. අපි කොහොමද මේගොල්ලන්ගේ මේ STD කියන එකෙන් බේරගන්නේ? මම STD ක්ලිනික් වලට කෝල් කරා. ඒගොල්ලන් එක්ක වැඩ කරන ආයතන වලට කෝල් කරා. දැන් මගේ ආයතනයේට ඒගොල්ලන්ට 3ට 4ට පාට මේ ළමයිගේ මං කලින් අහනවා අද වගේ දවසක ආවොත් ඒට ඕගොල්ලන්ට මගේ ඔෆිස් එකට එන්න පුළුවන් කීයද මේ වගේ ඕගොල්ලන්ට ක්ලිනික් එකක් කරගන්න. ඕගොල්ලන්ට චෙක් කරගන්න. ඔෆිස් එකට එනවා. එදාට මගේ ඔෆිස් එක මං ඒ වෙනුවෙන්ම විවෘතව තියාගන්නවා. චෙක් කරනවා. ඒගොල්ලන්ට ගොඩක් වෙලාට කොන්ඩම් දෙනවා. කොන්ඩම් කියන දේ ගොඩක් වෙලාට බෝඩින් වල තියාගන්න පුළුවන් දෙයක් නෙමෙයි. සමහර බෝඩින් වල ඒගොල්ලන් කැමති නැහැ. ඒගොල්ලොත් එක්ක ඉන්න අනිත් අය දන්නවද ඒගොල්ලෝ සෙක්ස් වර්ක් කරන? දන්න මොකද රැයට ගිහිල්ලා මේකප් කරන් උදේට. එතකොට ඒ කොන්ඩම් ටිකත් මම සමහරකට shopping bag වල දාලා ওই රේල් පාරේ ගල්ලස්ස අංගලා තියෙනවා. මේගොල්ලන්ට කෝල් එකක් දුන්නම අතන තියෙන ඔයාගේ ටික ගන්න කියලා අපි නම දීලා දාලා තියෙනවා. ගොඩක් වෙලාවට මේ අපි මේ සෙක්ස් කරන්න කියලා මේ ලොකු තියෙන මේ හොඳ තැන් වලට යන්නේ නැහැ. තියෙනවනේ දැන් ඔය එක එක තැන් ඔය සෙක්ස් වලට මේ ඒතකොට සාමාන්‍යයෙන් කියන්නේ එහෙම එළියට ගිහිලාද සෙක්ස් වර්ක් කරන්නේ? නෑ අපේ බෝඩින් වලට ගෙන්නන්නේ නෑ. සමහරක් යට යාගේ වාහනේම කරන අවස්ථාවල් තියෙන අපි ගොඩක් යට පාවිච්චි කරන අපේ රේල් පාර. අර එතනදිත් අපිට රේල් පාර අවදානම් ගොඩක් වෙලාවට මද්දව්‍ය පාවිච්චි කරන පිරිමි ළමයි ඉන්නවා. මේගොල්ලන් හරි දුකයි මේගොල්ලන් හරියට බය වෙච්ච කට්ටියක් නිසා මේගොල්ලන්ට පීය පෙන්නන කස්ටමර්ගෙන් වල්කම් කරන. ඒතර මේගොල්ලන්ට මේ වැඩේ ආපහු වෙන්නේ නැහැ. ඒක දුක. දැන් ඕගොල්ලන්ට ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒ කියන්නේ 2ට 3ට ගිහලා ක්ලිනික් එකක් සෙටප් කරලා තියෙනවා. දැන් එහෙම නැති එක්කෙනෙක්ට රජයේ ස්පිතාලයකට ඕගොල්ලෝ හිතනවාද එහෙම ගිහිල්ලා බෙහෙත් ගන්න එහෙම ප්‍රශ්න තියෙයිද කියලා? එහෙම ප්‍රශ්න මමත් ඒ දවස්වල ගියා. ඒ නිසා මට ප්‍රශ්න තිබුණා. ඒ කියන්නේ දැන් එතකොට අපි අර GRC මුකුත් හදන්න නැති නිසා අපි අඳගෙන කාන්තාව වගේ විදිහට කියුටස් ගාලා ගේ කොණ්ඩ ටිකක් පොම්බලක් ගැට ගහලා වගේ කරාඹ දාලා නාහ ඉදලා නිසා මේ අර අපිරියාවෙන් වගේ අර අපිට තුණ්ඩුවක් දෙනවා රෙජිස්ටර් වල තුණ්ඩුවක් දෙනවා. අර අයිට සර අංකයක් තියෙනවා ඒක රෙජිස්ටර් අංක. ඊට අඬ ගහන 418 400 එක එක අංකයට අඬ ගහන ඊටසේ ડોක්ටර් නිකන් අර මොකක් හලිටක් තියෙනවා වගේ නිකන් ඔය මේ පරතරේවත් කතා කරන්නේ ડોක්ටර්. නගිල්ලෙන් අගින් සම ඇගිල්ලේ ගන්නස් මෙතනින් ගන්න සමහරවිට මෙතන මේ ගන්නකොට හයිය කට්ටෙන් ආවිනවා ලේක් ගන්නකොට එකපාරක් මම ලේ ගන්න ගියාන් පස්සේ පළවෙනි පාර ගැහුවා ආවේ නැහැ දෙවෙනි පාරත් ආවෙත් නැහැ තුන්වෙනි පාරට හයියෙන් මට කෑ ගැහුණා
ඔයාට ඕක ගහත් තමයි රිදෙන්නේ අනිත් ඒවා දාගත්තට රිදෙන්නේ. ඒ වගේ දේවලුත් කියනවා. අර ඉස්පිරිතාල වලට යන්න හිතෙන්නෙත් නෑනේ. අනික අපේ රිපෝට් එක මොකක් හරි තියෙනවා ඒක හයියෙන් ඇහෙන්න කියනවා. ඒ කියන්නේ ડોක්ටර්ත් එක්ක හරි නිසි කෙනෙක් හයියෙන් මේවා කරන්න සාමාන්‍යයෙන් සෞඛ්‍ය පැත්තක සිපිලිස් වගේ ගොනෝරියා වගේ ලෙඩවල් මොන වෙන සිදු වෙනවානේ. ඒ අවස්ථාවේදී විවේචනය කරන වගේ අවස්ථා ඇති වෙනවා. හැබැයි ඒ ඒක ක්‍රමවේදය නිසා තමයි ස්ටඩි කියනක වැඩි අපේ ප්‍රජාවල් කියන්නේ ඒ ක්‍රමවේදය අපි මං කියන ග්ලෝබල් ෆන් ප්‍රොජෙක්ට් එක ආවා කියලා ග්ලෝබල් ෆන් ප්‍රොජෙක්ට් එකකින් කරන්නේ STD ක්ලිනික් දාන එක විතරයි. ඉස්සර මම ගිය අවස්ථාවේ මම දැකලා තියෙනවා එහෙම ට්‍රාන්ස් කෙනෙක් හරි ගේ කෙනෙක් හරි ඉඳන් ඉඳලා ගියාට පස්සේ පුටුවේ ඒගොල්ලෝ ඩෙටෝල් දාලා පී දැම්මා. ඒ කියන්නේ ඉස්පිරිතාලේද ඉස්පිරිතාලේ ඇටෙන්ඩන්ට් ගොල්ලෝ මේම ළඟින් යනකොට මේම මේ වෙලානේ. මෙහෙම කරලා දැන් බලන්න මේගොල්ලන් ඔය කියන කරුණු ටික ඔක්කොම මම මෙයාගෙන් එන ඒවා. තවත් මං ඒව ගිහලා මීටින් වල අයියෙන් කෑ ගාලා කියනවා. දැන් මෙයාට GRC ගන්න ඕන මේ ගත්තේ නැතත් කමන්නේ. දැන් කොළඹ STD ක්ලිනික් එකේ මෙයා කාන්තාවක් කියලා හිතනවා මෙයාට කාන්තා පොලිමේ තමයි යන්න පුළුවන්. මෙයාට යන්න ඕනේ නැහැ පිරිමි පැත්තට. මෙයා කාන්තා පැත්තට යන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සරත් එක්ක බලද්දි පොඩ්ඩක් මේ පොඩ්ඩක් නෙවෙයි දැන් ගොඩක් හොඳයි. ස්ටඩි ක්ලිනික් හරහා අපිට දෙන කොන්ඩම් අපිට ප්‍රමාණවත් වෙන්නේ අපගේ ජොබ් එකට. ඉතින් සකුණේගේ ආයතනය හරහා අපිට අර කොන්ඩම් බොක්ස් එකක් හම්බ වෙන බොක්ස් එකේ 144ක් තියෙනවා. ස්ටඩි ක්ලිනික් එක ගන්න ගියාම දෙන්නේ 20ක් 22ක් ඒ වගේ ප්‍රමාණයක් අතරම හදි කොන්ඩම් කැඩෙන අවස්ථාවක් තියෙනවා. පරිසං වෙනත් ඕනේ. එතකොට දැන් කිව්වනේ අර ගොඩක් ඉස්සරත් එක බලද්දි ගොඩක් වෙනස්කම් වෙලා තියෙනවා කියලා දෙන්නම කියන්න පුළුවන් පොඩ්ඩක්. දැන් සමහරුන්ට GRC නැති වුණාට දැන් අපිට පුළුවන් අපි ට්‍රාන්ස්ලේට් කැමති නම කියන්න. දැන් ડોක්ටර් අහනවා. ડોක්ටර් අහන ડોක්ටර් අපිව දාන ડોක්ටර් අපි දැක්කම කවුද කියන එක. ඔයාලට මම කතා කරන්න දුව පුත් කී දුව කියලාද පුතා කියලාද නම් මොකද්ද වෙයි කියලා. දැන් අවාගේ නම සමහර පිරිනම තිබ්බට ડોක්ටර් අහනවා කැවි කාන්තා ට්‍රාන්ස් නම් මොකද්ද කියලා. මම අර කෙලින්ම ඒ නම තමයි කතා කරන්නේ. එහෙම අවුලක් නෑ. අනිත් එක දැන් හෝමෝන ට්‍රීට්මන්ට් ප්‍රශ්නකුත් තියෙනවනේ. ඉතින් ඒක නිසා දැන් ඉස්සර නම් ඉතින් ජාතික රෝහලේනේ දැන් ඒක ඊට වැඩි වෙන්න පටන් ගත්තනේ මේ ට්‍රාන්ස් වෙන කට්ටිය. ඒතර ඒගොල්ලන්ට ඒක ප්‍රමාණවත් මදි මේ එතනින්දිම කරන එක. සමහර කෙනෙක් සල්ලි තියෙන ඒගොල්ලන් ප්‍රයිවට් කරගන්නවා. දැන් අපි ගොඩක් වෙලා රාගමට යන්නේ. එතනදිත් අපි කතා කරලා තියෙන අපි අපේ ඒගොල්ලන්ව වෙනස් කර සලකන්න එපා. අපි මිනිස්සු. එතකොට දැන් මේ වෙනස් කර සලකන එක දැන් ඕගොල්ලෝ එළියට යද්දී ඇඳගෙන යන්නේ Tamanට පහසු විදියට ඒ Taman අයිඩෙන්ටිෆයි කරන විදියට. එතකොට මේ දැන් එතන ආයතනවල ඒ කියන්නේ වෛද්‍යවරු හරියට සැලකුවට දැන් ඔතන ඉන්නේ පොලිමේ අනිත් මිනිස්සු එක්ක ඒතර හොස්පිටල් එක විතරක් නෙමේ. ඒ කියන්නේ ඇඳුම් ගන්න shopping යද්දී හරි නැත්නම් එළියට ගිහලා කන්න හරි යාළුවොත් එක්ක. එහෙම එතකොට හිතන විදියට කියන්න පුළුවන්ද? ඒ කියන්නේ සමහර තැන් යන්න කැමති තැන් තියනවාද? මොකද ඒගොල්ලෝ වෙනස් කර සලකන නිසා එහෙම දැන් ඕනෙක් කෙනෙක්ට ඕන තැනකට යන්න නිදහස තියෙනවානේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී රටක්නේ. එතකොට ඔයාට හිතනවාද මේ නිදහස තිබ්බත් ඒ කියන්නේ ට්‍රාන්ස් කෙනෙක් නිසා ඒ යන්න අපහසුතාවයක් දැනෙන නිසා යන්න නැති තැන සමහරක් වෙලාවට සමහරක් වෙලාවට නෑ. දැන් රෙදි ෂොප් එක වගේ කියද්දී ඒ සිදු වෙනවා. ඒ කියන්නේ ඔය ඒ කියන්නේ ෂොප් එකට ඇවිල්ලා ඉන්න මිනිස්සු නෑ එතනත් රෙදි ෂොප් එකේ ඉන්නේ පිරිමි ඒගොල්ලන් නෙමෙයි මමයි මෙයයි තව යාළුවෙක් මේ ළඟදී ඇඳුම් වගේක් ගන්න ගියා. ගිය වෙලාව එතන ගෑල්ලා මේව කළා මෙයා කෑ ගන්න මම ළඟට ගිහලා කිව්වා ඔයගොල්ලන්ගෙන් ඇඳුමක් ගත්තොත් මේක විකුණන තමයි ඔයගොල්ලන්ට පඩියම් වෙන්නේ. මම මේක ලොකු තැනට වාර්තා කරන්නද නැත්නම් මම ඔයාට දෙයක් පාඩමක් උගන්වන්නද? සමාව ගත්තා. ඒ කියන්නේ සාමාන්‍ය කියන්නේ එපා ඒ කියන්නේ දැන් shopping යනවා කියන්නේ ජීවිතේ කලකිරෙනවා. එයා ගිහිල්ලා එයා පැත්තේ ඉන්න අර කොල්ල කෙල්ල ඔක්කොටම අපුව පෙන්නනවා. එතකොට එතනට යන්නත් එපා. ඒ ඉතින් ආපහු ඒ වුණාට මගේ ජීවිතේ මම ගොඩක් මේ වගේ තැන් වලට තමයි යන්න කැමති. මොකද මම ඒ වගේ තැන් වලට යන්නේ ඒ මිනිස්සුන්ට මේ අපිව ඇයි අපි යන්නේ නැද? අපි සල්ලි දීලා බඩු ගන්නෙ. එතනට සමහරක් ඒගොල්ලන් අර වා කියනවා වගේ මේ ඒ වගේ තැන් වලට යන එක අඩු කරනවා. මට ඕනේ එතනටම යන්න. සාමාන්‍යයෙන් ෆ්‍රී දවසකට මොනවා ඒ කියන්නේ කොහොමද කරන්නේ? කියන්නේ ජොබ් එකේ නිවාඩු දවසක් වගේ කියලා හිතමුකෝ. මම පාර්ට්නර් කෙනෙක් එක්ක ජීවත් වෙන්නේ. මම මගේ නිවාඩු දවසට මගේ පාර්ට්නර් ඉන්නවට මම කැමති නෑ. මම ඊට ඉස්සෙල් දවසේ යාට ගෙදර යන්න කියලා කියනවා. මට නිදා ගන්න ඕනේ. මම කැමති නෑ මාන්සි වෙන්න. දැන් මම ඊයේ මට මීටින් වගේක් තිබුණා. මම ඒ ටික කළා. ඒ වෙලේ මට
ටික වෙලාවක් තිබුණා මේ මගේ රෙදිරි කෝද ගන්න. මං කල්පනා කරා විජාට රෙදිරි කෝදලා දා ගන්නවා. එතකොට මං අද හොඳට නිදා ගන්නවා. කියලා ඒත් මම නිදා ගන්නවා මට කොහොම පාන්දර අයට මගේ බෝඩිම මේම එයා පැත්තේ තියෙන ට්‍රාන්ස්ලේටර් කෙනෙක් මං ඊයේ කොයි පාරට ගියේ නෑ. එයා ගිහිලා එලා සකුණී මට බඩ කිරි අනේ මට කන්න ඕනේ. තේ එකක් හදලා දෙන්නකො මං කෑම අරගෙන. ඔන්න එයාත් එක කෑවා. ඉතින් ඒ වගේ ඊට පස්සේ මෙයාත් මේගොල්ලන්ගේ දර චුට්ටක්. අපි ගොඩක් වෙලාවට මේ රණ්ඩුත් වෙනවා. ගා ගන්න. ට්‍රාන්ස් කමියුනිටි එක ඇතුලේ එහෙම නැද්ද එහෙම ප්‍රශ්න? නෑ තියෙනවා. නැත්තේ නෑ තියෙනවා. ඒකෙන් ජජ්මන්ට් එක එහෙම පොඩ්ඩක් මට නිදහසක් නැති කම තියෙන්නේ. මේගොල්ලන්ගේ ප්‍රශ්න විසඳලා මට හරි අමාරුයි. අපේ පැත්තේ ලීඩර් මෙයා. මේ ඒක නිසා හැම එකම සමහරක් වෙලාවට මම ගොඩක් වෙලාවට අකමැතිම දෙයක් තමයි දැන් මේ මම බුදු පහන පත්තු කරන වෙලාවට මට දැන් මෙයා ගෙදරට එන සකුණී පාන පත්ත මෙයා යනවා. මෙයා දැන් ඒ ක්‍රමවේද දන්න. අයියෝ පාන පත්තු කරන ගත් වෙලා ඉඳලා මට වැඳ ගන්නෑ. අන්න මේ කිරුලි මට මේම කිව්වනේ අනේ මට නිදවන්න. ඔන්න මෙයා කයකයි රණ්ඩු වෙලා මෙයා කියන්න මට ඉස්සෙල්ලාම කියන්න ආවා. මම පාන පත්තු කරන නිසා මෙයා එකකින් ගියා. අර ඇවිල්ලා කියෝගෙන කිව්වා. ඔන්න පාන පත්තු කරන ඒක පත්තු කරලා විජාට ඇවිල්ලා මේගොල්ලෝ රණ්ඩු බේන්න. ඉතින් මේ වගේ තමයි. පාරේ ගියත් සමහරක් වෙලාවට දැන් තමයි ක්‍රමවේද ටික කඩු. ඉස්සර එක කස්ටමර්ට දෙන්න රණ්ඩු වෙලාවක් තියෙනවා. දැන් ඔයාගේම වයස කට්ටියත් එක දැන් එහෙම තියනවද? රණ්ඩු වෙන්නේ නැහැ. ඉතින් අර ඩබල් වැඩ කරනකොට ඉතින් ඒක කස්ටමර්ගේ කැමැත්තයි මුදලක් අපි ලැබෙන නිසානේ. ඒ නිසා කරනවා. දැන් ඉස්සලා සකුනි කිව්වා මේ ගෙදර පහන තියනවා කියලා. දැන් අපිට එක එක්කෙනාට එක එක ආගමික මේ ඒ කියන්නේ බිලීෆ්ස් ෆේත් එක එහෙම තියෙනවානේ. එතකොට කියන්නේ ආගම අදහන්න ඕන නම් තමන් අදහන දේ. ඒ කියන්නේ ගෙදරද ගොඩක් වෙලාවට අදහන්නේ නැත්නම් එළියට ගිහිල්ලා පන්සල හරි පල්ලිය හරි ඕගොල්ලෝ අදහන ආගම අනුව එහෙම ප්‍රශ්නයක් නැතුව එහෙම යන්න පුළුවන්ද? ඔව් දැන් අපි ගෙදර මම බුද්ධ ආගමේ. ඒවට මම බුද්ධ ආගමේ කියලා බුද්ධ ආගමට සීමා වෙලා ඉන්නේ. මම හැම ආගමකට ගරු කරනවා. අපි යනවා. අපි නිමාඩ දවසේ අපි මේ ළඟදී ගියා. මොන්නේ අනුරාධපුරේ කතරගම යනවාද? අනුරාධපුර කතරගම යනවා. අපි මුන්නේසර යනවා වාහනය බුක් කරගන්න නැතුව මෙතනින් කෝච්චිය නැගලා. හරි ආසයි මුන්නේසරන් ගිහලා. හැම සෙනසුරාදා. අද යන්න හිටියේ පොයින්ට්ස් ආ ගියේ නේ. අපි එම ගිහිල්ලා දෙවියන්ට උන්තර වැඳ පුදා ස්ථාන කරගෙන අපි බීච් එකට දීලා ටිකක් කරගෙන කෝච්චියෙත් එනවා. අපි කාලේ. එතකොට යනවා ට්‍රිප් ඒ එහෙම කියන්නේ යනවා. එහෙම ඔව්. හැම සෙන්සුරාදා මුන්නේසරම යනවා. අද ගියේ නැහැ පොයේ අද නිසා. එතකොට ඒක පොඩි ට්‍රිප් එකක් ඔව් මේ ලංකාව විතරක් නෙමෙයි අපි රට දැන් මම මේ ළඟදී මමයි කිරුලිය ගියා නේපාල්. දවස් කීයක තුනන්ත කොහෙද හිටියා. කොහමරි ඔය දවස් පහක් වුණා. ඔක්කොම පහක් යන්නයි නේ. අපි ඉඳලා එතකොට වැඩ සඳහාමද ඊට අමතරව ඒ කියන්නේ කොහොමද දැන් වැඩ ඉවර වෙලා ෆ්‍රී වුණාම එහෙම ඒ කියන්නේ එළියේ බලන්න යනවද එහෙම? මේමයි අපේ ජීවිතේ හැමතිස්සෙම අපිටකම තමයි ඉන්නේ. ඔෆිස් එකට යනවා උදේට සමහර කර මේගොල්ලන් මට ඉස්සෙල්ල යන වෙලාවලද නැත්තම් එන්නේ ගොඩක් වෙලාවට මම මේගොල්ලන් එක අපි රේල් පාර දිගේ එන්නේ. අපි බස් එකේ එන්නේ නැහැ. ඒ එන ගමන් මල් කඩාගෙන සමහර කර වීලු කර ඔය කොල්ලෙක් දැක්ක ජෝක් කරගෙන ඒ වගේ ගොඩක් වෙලාවට අපි අපේ සෙට් එක එකතුයි. මේමයි ට්‍රාන්ස් කියලා මේ කොයි මිනිස්සෙත් මිනිස්සේ අපි මිනිස්සුන්ට ගරු කරනවා. අපිත් ඉල්ලන්නේ අපිට ගරු කරන්න කියලා. එතකොට දැන් අපි කතා කරොත් එහෙම මේ පාර්ට්නර්ස්ලා ගැන. දැන් මේ ජොබ් එකත් එක්ක එහෙම ලේසිත් නෑනේ. ඒ කියන්නේ දැන් පාර්ට්නර් කෙනෙක් අන්ඩර්ස්ටෑන්ඩින් පොඩ්ඩක් තේරුම් ගන්න පුළුවන් කෙනෙක් හොයාගන්න එකත් සාමාන්‍යයෙන් අමාරු දෙයක්. එතකොට කොහොමද ඒ කියන්නේ කැඩිච්ච මේ අෆෙයර්ස් එහෙම තියනවාද? ඒ කියන්නේ දුක හිතන තැන් එහෙම කිරලකින් පටන් ගත්තොත් එහෙම ඔව් තියෙනවා. ඒ දුක හිතන වෙලාවල් තියනවාද? ඒ කියන්නේ මගේ පාර්ට්නර් කෙනෙක්ව මගේ පෙජාව කෙනෙක් යාළුවා වුණා. එතකොට දුක හිතුණා ඉතින් මායි පානිසානේ ඒක මගේ යාළුවත් වැරදි මගේ පාර්ට්නර්ත් වැරදි. පාර්ට්නර්ත් වැරදුනාට මේගොල්ලන් අතර ගාගත්තත් එක්ක මම තමයි මැදට මේ මුළු පැත්තම දැනගත්තා ඒක. මේ දෙන පාරේ ගාගත් එක. මෙයා තාම තරුණයිනේ ඉතින් එහෙම තියෙනවා. ඒතකොට සකුනිට එහෙම නෑ මම ගොඩක් වෙලාට පාරේ ජීවත් වෙන අවස්ථාවලදී මම පාර්ට්නර් කෙනෙක් තෝරගන්නේ නෑ. මොකද මට ඒක ඩේලි ලැබෙන දෙයක් නේ. ඒවට මගේ දැන් මම ඉන්නේ මැදි වයසකනේ. දැන් මට පාර්ට්නර් කෙනෙක් ඕනේ. ඒක නිසා මම මගේ පාර්ට්නර්ත් එක තමයි ඉන්නේ. හරි. මොකද ඒ කියන්නේ මොන රස්සාව කරත් මොන වගේ පුද්ගලෙක් වුණත් අර තමන්ගේ ජීවිතේ කවුරු හරි දුක බෙදා ගන්න හරි සතුට බෙදා ගන්න හරි ඉන්න එක ඒක මනුස්සයෙක්ට තියෙන අවශ්‍යතාවයක්. හැබැයි සෙක්ස් වර්ක් කරන්න පාට බැස්සට පස්සේ ඒක වෙනස් වෙනවා. මොකද මම කැමති නෑ ගොඩක් වෙලාවට මගේ පාර්ට්නර් දැනගන්නකොට මම පාරේ බයින වේස ගෑණියෙක් කියලා.
මං කැමති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මට යාට ඒක ඔරෙන් කරන්න උවමනාවකුත් නැහැ. දැන් ගොඩක් තැන් වල සමහර පාර්ට්නර්ස්ලා දන්නවා. ඒවට මේ පාර්ට්නර්ස්ලා ඒගොල්ලන්ට ඒක අඟවන්නේ නැහැ, අර අඟවන්නේ නැහැ. මොකද අපි ඉන්න තැනට ගෙනලා කරන්නේ නැහැ නේ ඒගොල්ලන්ට පේන්නේ. එයාව එළියට දාලා පාර්ට්නර්ත් එක්ක නිදා, එන කස්ටමර්ත් එක්ක නිදාගෙන ආපහු පාර්ට්නර් තුලට ගන්න නැහැ නේ. එතකොට එහෙම ජීවිතේ අවස්ථා තිබිලා තියෙනවද මේ ජොබ් එක අතහැරියනම් හොඳයි කියලා එහෙම? මම නම් දන්නේ නැහැ කිරුලි කොහොම හිතනවද කියලා. මගේ ජීවිතේ මම ඇරමිටියෙන් ගියත් මම සෙක්ස් වර්කර්ම තමයි. මගෙත් එහෙම තමයි තියෙන්නේ. පාත්ලා අදිදි හෙට යයි. එතකොට දැන් අපි හිතමු ඒක පාර්ට්නර්ස්ලා නිසානේ. දැන් අපි හිතමු සමහර විට ඇවිල්ලා හිතුනොත් මට මේ පැත්තෙන් පොඩ්ඩක් වැඩිපුර ඉගෙන ගන්න ආසයි කියලා එහෙම හිතුනොත් එහෙම. දැන් කිරුලට එහෙම හිතුනොත් එහෙම ඒ කියන්නේ අද හෙටම නෙමෙයි. ඒ කියන්නේ කවදා හරි මොකක් හරි බියුටිෂියන් හරි වෙන මොකක් හරි ડોක්ටර් කෙනෙක් වෙන්න හරි මොකක් හරි වෘත්තියක් හරි වෙන අලුතින් දෙයක් ඉගෙන ගන්න කියලා හිතුනොත් එහෙම වැඩිදුර අධ්‍යාපනය ගන්න පුළුවන් තැන් තියෙනවද? එහෙම ප්‍රශ්නයක් නැද්ද? එහෙම මේමයි දැනටත් අපි එහෙම තමයි කරන්නේ. දැන් අපි මේ සෙක්ස් වර්ක් කරනවා කියලා වෙලා අපි අනිත් දේවල් නතර කරලා නැහැ. අපි සෙරප්පු හදනවා. අපි රස්සාව ඔෆිස් එකට ගිහලා අපි ඔෆිස් එකේ නිකන් ඉන්නලාට සෙරප්පු හදනවා. ඒවා විකුණනවා. අපි ගොඩක් වෙලා ටේබල් මැට් කියලා ඒවා පබළු වලින් හදනවා. අපි ජුවෙලරි කරනවා ගොඩක් වෙලාට පබළු වලින්. දැන් මේ ගිය මාසේ පුරාවටම ලංකාවේ ප්‍රයිඩ් එක තිබුණානේ. ඒ ප්‍රයිඩ් එක තියෙන වෙලාවේ අපි තමයි සෙරප්පු විකුණුවේ. අපි තමයි ජුවෙලරි කරේ ඒගොල්ලන්ට. අනිත් එක තමයි අපි ප්‍රයිඩ් එක වෙනුවෙන් ගොඩක් වෙලාට මේගොල්ලන්ගේ කැරල් ඩාන්ස් එක අපේ ආයතනයේ මගින් කැරල් ඩාන්ස් එකක් ඉදිරිපත් කරා. අපි මැච් එකක් ගන්න අවස්ථාවේදී පපලෙත් එක කැරල් ඩා. ඒ කියන්නේ අපි ඔක්කොම නැටුවා එතන. ඒතර අපි මේ මාසෙ ගොඩක් වෙලාවට හරි ආසයි. සාකුරේ ඉතිසල්මට අඬ ගහන ප්‍රයිඩ් එකට එන්න ඔයගොල්ලෝ මෝන්වල් පෙන්නන්නේ නැහැ. මෙයා මම පළවෙනි පාට ගියේ. මෙයා 2030 ගන්න මම කතා කරා. එන්න කියලා අපි යන්නේ නැහැ ලැජ්ජා කියන්නේ මෙහෙම නිසා ලැජ්ජයි කියලා. මම මොකද ලැජ්ජ වෙන්නේ අපි අපේ කට්ටියනේ ඉන්නේ කියලා. කොහොමද පළවෙනි සැරේ යද්ද කියන්නේ? හොඳයි. ගොඩක් හොඳයි. ආසිතන දාපහය. ආප අනිවාර්යෙන් යනවා. මොකද අපේ ප්‍රජාවේ මේගොල්ලන් එතන නටන්නේ කරන්නේ අපිට බයවීමක් නැහැනේ. කොහොම අපේ ඒගොල්ලන්. දැන් මේ සංක්‍රාන්තික ප්‍රජාව ඉන්නනේ. එතකොට ඒකිනුත් ඇතුළේ තමයි සංක්‍රාන්තික ලිංගික ශ්‍රමිකයෝ ඉන්නේ. ඒතකොට සංක්‍රාන්තික ප්‍රජාව එක්ක පොඩ්ඩක් ඒ කියන්නේ ඒගොල්ලෝ අකමැත්තක් හරි ඒගොල්ලෝ ජජ්මන්ට් එක පොඩ්ඩක් තියනවද ඕගොල්ලන්ගේ ජොබ් එක වෙනුවෙන්? ඒගොල්ලන්ගේ ඔව් තියෙන අනිවාර්යෙන් සමහරක් වෙලාවට ඒගොල්ලන් පාත් උසස් කියලා ඒගොල්ලන් උසස් කියලා පෙන්නන්න බලනවා. කියනකොට අපෝ අර ඒ වුණාට ඒ අවස්ථාවේදී මම එතනදී නැගී සිටිනවා. මම කියන්නේ නෑ අපි ඔක්කොම මිනිස්සේ. අපි කරන්නේ සෙක්ස් කියන දේ අපේ ජීවිතේ වෙනුවෙන්. ඒගොල්ලන් සෙක්ස් කියන දේ කරන්නේ ඒගොල්ලන් රස්සාවත් කරනවා. ඒගොල්ලන් කරන්නේ ඒක ආසාවට වෙන්නදී. අපි ආසාවට කරන සෙක්ස් එක වෙනයි සල්ලි වලට යන සෙක්ස් එක වෙනයි. කිරුලි පොඩ්ඩක් කියන්නකෝ දැන් ඔයා ගෙදරින් ආවම බෝඩින් ගයක් හරි ඉන්න තැන් හරි හොයද්දි හැම සංක්‍රාන්තික පුද්ගලයෙක් විතර ඒ කියන්නේ අපහසුතාවයක් තිබ්බද? ඒ කියන්නේ ප්‍රශ්න එහෙම තිබ්බ වෙලාවල් තියනවද? ප්‍රශ්න තුන කියන්නේ ඉස්සෙල්ලාම අහන්නේ කරන ජොබ් එක මොකක්ද කියලා. ඊට පස්සේ එතකොට ඩෙන්ටිටි අර බෝම්බ කපු කාලේ ආවේ. අර පාස්ක පැහැරත් එක්ක. එතකොට මේ ඩෙන්ටිටි තියනද කියලා අහුවා. ඉතින් මේ ජොබ් එක අහනවා. ඊට පස්සේ මම නම් සාකුණේ හර තමයි මෙහෙට ආවේ. ඉතින් මෙයා නිසා ප්‍රශ්න ඇතුනේ නෙච්චරම ගොඩක් ඇති වුණේ අර බෝම්බත් එක්ක චුට්ටක් අර කාමර දෙන්න බයයි ඒ වගේ නිසා අපකොද අර මේකප් එකක් දැම්මම ඉන රූපේ මේ රූපේ දැක්කම වෙනස් නිසා සමහරවිට මිනිස්සු අකමැති දෙන්න. ඒතකොට දැන් ඔයාලට සකුණි වගේ යාළුවෙක් හම්බ වෙච්ච නිසා හොඳයි. අනිත් අයට එහෙම බෝඩින් මේ පැත්තට බෝඩින් හොයන්නේ නෑ. හැම එකටම මට මැදිහත් වෙන්න වෙනවා. වෙන තැන්වල එහෙම අහලා තියෙන කතා ඒක බෝඩින් දෙන්නේ නැහැ. එක්ක ඒගොල්ලන්ගේ සල්ලි අරන් ඒගොල්ලන්ගේ රස්තියාදු කරනවා. මොකද මේගොල්ලන්ගෙන් ගන්න පුළුවන් ඒ වුන් නිසා මුන් පොලිසිය වලට යන්නේ නැහැ. ඒ වගේ කියලා ළමයිගේ සල්ලි අරගෙන සල්ලි දෙන්නේ නැතුව එතකොට ඒගොල්ලන් ස්ටේෂන් වල පේමන්ට් වල නිදාගෙන අවස්ථාවල් තියෙනවා. ඇත්තටම කිව්වොත් මං හිතන්නේ අර මේ තොරතුරු වලට තොරතුරු නැතිභාවය සහ ඒක නිසා සංවේදීභාවය නැති වෙලා තියෙන එක නිසා තමයි අර මිනිස්සු අර අපේ ගැන හිතන්නේ අර වැරදි ආකල්පයක් මතනේ. නැත්තම් ඉතින් තියෙන්නේ මේ පොලිසිත් එක්ක කතා කරලා ඔය වගේ ලොකු ප්ලෑන් එකක් හදාගෙන මේ බිත්තියේ ගාලා තියන මේ වගේ මිනිස්සු ලංකාවේ ජීවත් වෙනවා මේ ට්‍රාන්ස් කියන ඒගොල්ලන් මේ වගේ මිනිස්සුන්ටත් මේ පොලිස් වලින් උදව් තියෙන්න ඕනේ. ඒක සලකන්න එපා. හිතන විදියට ඒ කියන්නේ ලංකාවේ නීතිය පැත්තෙන්
වෙනස් කරන්න ඕනේ මොන වගේ දේවල් සහ මේ දැන් ඔය අපි හැමදාම ඉගෙන ගන්න ඉස්කෝලෙන්නේ. එතකොට ඔයා හිතනවාද මේ වෙනස එන්න ඕනේ කොතනින්ද වෙනස පටන් ගන්න ඕනේ? ඒ කියන්නේ මේක මේගොල්ලොත් සමාජයේම පුද්ගල කොට්ටාශයක් කියලා මේගොල්ලොත් මිනිස්සු කියන ඒක මිනිස්සු තේරුම් ගන්න නම් ඒක කොතනින්ද පටන් මං හිතන්නේ පොලිස් නීතිය පැත්තෙන් ගත්තොත් අපිට ගොඩක් වෙලා පොලිසියෙන් තමයි ප්‍රශ්න ඇති වෙන්නේ. ඒතරදී ওই ලොකු තරු ගාගෙන ඉන්න මාතරුන්ගේ ට්‍රේනින් කරලා වැඩක් නැහැ. අර බිම් මට්ටමේ දැන් අපිව අල්ලන් ඉන්නේ ඒගොල්ලන්. ට්‍රැෆික් වලට අර වාහන වල යන්නේ ඒ වගේ ඒගොල්ලන්ට මේක තේරුම් කරලා දුන්න නම් මේ වගේ මිනිස්සු ඉන්නවා. අර ඒ වගේ ක්‍රමවේදයක් හදාගත්තොත් එහෙම තව ටිකක් මම මේ පොලිසියට දෙන මේ පණිවිඩේ පවුල් වල ගොඩක් අය සංක්‍රාන්ති කියන්නේ අය හිටියත් ඒක හංගගෙන ඉන්න අය ඉන්න පුළුවන්. එතකොට මේ කාර්යයේ සංවේදීභාවය සහ මේ දැනුවත්භාවය කොහෙන්ද ඔයා හිතන විදිහට ගේන්න ඕනේ? ඉතින් මම නම් කල්පනා කරන අධ්‍යාපනය ගත්තොත් එහෙම අධ්‍යාපනයේ අනිවාර්යයෙන් ඒ ප්‍රජනන සෞඛ්‍යය ගැන දැනුවත් කරන්න. ඒ කියන්නේ අපිත් ඉගෙන ගත්තොත් අපිට ඒ කාලේ ඕවා මේ ට්‍රාන්ස් සංක්‍රාන්ති කියන අපි දාත්තට දන්නේ ගෑනු හෝ පිරිමියෙක්ව ගැහණියක්. ඒට අමතරව ප්‍රජනන සෞඛ්‍යය දැම්ම නම් ඉතින් කවුරුත් ඉගෙනගෙන ওই දේවල් ඉගෙන ගන්න හැමදේම ඉගෙන පොතකට දැම්ම නම් ඒ ළමයා ඉගෙන පොඩි කාලේ පොඩි ළමයෙක් ටිකෙන් ටික ඉගෙන මේ ඒ කියන්නේ මනුස්ස දැන් අපි ගැන දන්නවා. දැන් කැම්පස් ළමයෙක් එක්ක බලුවොත් මේ කැම්පස් ළමයට හොඳ අපේ LGBT පේජ් එක ගැන හොඳ නොලෙජ් එකක් තියෙනවා. එතකොට ඒක හරහා ගොඩක් සංවේදීභාවය වැඩි කරනවා. ඔය එතකොට දැනගන්න මේ වගේ කොටස් මිනිස්සු ඉන්නවා. ඒක පිස්සුවක් නෙමෙයි ලෙඩක් නෙමෙයි කියන එක. දැන් බලනකොට දැන් තව ටික කාලෙකින් මේ රටේ ඡන්දයක් එනවනේ. ඒතර ඡන්දෙට මේ ඉස්සෙල්ල බැරිද ඔය ග්‍රාම සේවක මාතෘ ටික මේ හැම පළාතකම මේ ග්‍රාම සේවක මාතෘන්ගේ ඔළුවට මේක ටිකක් දාන්න. ඒ කියන්නේ මොන වගේ ප්‍රශ්නද ඇවිල්ලා? ඇයි දැන් අපිට ඡන්ද දාගන්න බෑනේ සමහරක් වෙලාවට. ඒ කියන්නේ කාඩ් එක මේ මාරු කරලා නැති නිසාද? GRC එක ගත්තේ නැති එකත් ප්‍රශ්නයක් තියෙනවා. දැන් ගොඩක් වෙලාවට ඉන්නේ පදිංචිය වෙනස් වෙච්ච ඒගොල්ලන්නේ. ඇත්ත වශයෙන්ම මේ ළමයා ගෙදරත් එක්ක නෙමෙයි ඉන්නේ. ඒ ළමයා ඡන්ද දාන්නේ පැත්තට යන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ට අපි මොකක් හරි ක්‍රමවේදයක් මේ ඡන්ද කියන එක අපරාධ නේද? සමහරක් වෙලාවට ඡන්ද තිබුණත් ID කාඩ් එකක් නැහැ දාගන්න. එයා ID කාඩ් එක අදන්න ගිහලා නැහැ. දවසේ ID කාඩ් එකක් හරි අදන්නත් ග්‍රාම සේවක දැනුවත් වෙලා තියෙන්න ඕනේ. එතකොට එහෙම ග්‍රාම සේවක ගාවට ගියාම ඒ සංක්‍රාන්ති නිසා වෙනස්කම් කරපු දැන් ජොබ් එක මොකද්ද කියලාත් ආනවනේ. ඒතර එහෙම වෙනස්කම් වෙච්ච වෙලාවල් තියෙනවා. ඔව් දැන් ගොඩක් වෙලාවට අපිට ඔය මේ කොරෝනා කාලේ රුපියල් 5000 දෙනෙක් වුණත් අපි ගොඩක් රණ්ඩු වෙලානේ ගත්තේ. අපි සෙක්ස් වර්කර් අපි සෙක්ස් වර්කර් එකටම මේ අංවඩු ගෑයිලා මේ ඉල්ලනව නෙමෙයි. මිනිස්සෙක් ඇටියට සංක්‍රාන්ති භාවයේ පුද්ගලෙක් ඇටියට සමාජ භාවයේ සංක්‍රාන්ති සමාජ භාවයේ පුද්ගලෙක් ඇටියට අනිත් එක අපිට ආයතනයක් දැන් තියෙනවා. මම ඉල්ලන්නේ බලන කෙනෙක් ඉන්නනම් මේක අපේ ගැන මං කියන්නේ මේ අනුකම්පා කරලා නෙමෙයි. මනුස්සත්වයේ වෙනුවෙන් අපි වයසට ගියාම අපි මේ කොයි පැත්තේ මේක මොකද්ද කියන්නේ අර මඩමක් කියන්නේ අපිට ඇත්ත වශයෙන්ම මඩමකට යන්නත් ගොඩක් අපහසුතාවය වයසට ගිහිල්ලා ඒ සමහරක් වෙලාවට මට හරි දුකයි කියන්නේ මේක අපි ඒගොල්ලන් මරණ කියන තැනක් නේ ගෙවල් වලින් දැන් අපිට දැන් ආයතන තිබෙච්ච නිසා මේ ළඟදී කෙනෙක් නැති වුණා සංස්පිජාව කෙනෙක් නැති වුණා ඒගොල්ලන් අම්මලාට මරණේ බාර අරන් කරන්න විදියක් නෙතුන්නේ ආයතන වශයෙන් එකතු වෙලා අපි මේක කරා. ඒ වගේ හැමදාම අපිට තියෙන්නේ නැහනේ. ඒතර අර නැති අර වගේ තැනක් තිබුණොත් එimhe අපිට එතනදී මරණ කටයුතු කරගන්න පුළුවන් නේ කොහොම හරි. කියන්නේ සංක්‍රාන්තියෙන් කාන්තාවක් වශයෙන් අපි වෙනස් කර කලකන්න එපා. මිනිස්සු කියන අපිට තියෙන මානසික විකෘති ලෙඩලු, ඔකනෝලු මානසික විකෘති වෙලාලු, පිස්සුලු ඒ වගේ දෙයක් නෑ. අර සමහර අය ඒකත් එක්කම බයක් තියනවානේ ළඟට එන්නත් එහෙම ඒක ගැන වගේ ඒ වගේ. මේ අප්‍රියවක් දෙයක් නෑ. කවුරුත් මිනිස්සු වල එනහර සෙක්ස් කරන වෙලාවට අප්‍රියාවක් නෑ නේ අපිත් එක්ක. මේ තියෙන නිසා අපිත් මිනිස්සු අපි කැමති අපිටත් ගෞරවයක් දක්වන්න ඕනේ. අර බොරු වෙනස් කොටස අර අපිට ආමන්ත්‍රණය කරන වචනය ඒ දේ කියන්නේ නැතුව ඉතින් අපිත් එක්ක සුවද අපිව දැක්කොත් නමක් කතා පුළුවන්. මේ ඉතින් ඒ විදිහට අපිට ගෞරවයක්ම දක්වන්න ඕනේ. අපිත් ආසයි ගෞරවයෙන් ජීවත් වෙන්න. ඉතින් ඒ දේ තමයි කියන්නේ. අපි කතා කරන්නේ නැහැ අනිත් මිනිස්සුන්ගේ ජරා විදියට. ඇයි අපිට කතා කරන්නේ? අර ඒකම වේද නැතුණා නම් මේ ශ්‍රී ලංකාව තුළ හොඳයි.
ඔය කියන්නේ ගෞරවය කියන්නේ ගෞරවය දෙනවා නම් අනිත් පැත්තට ගෞරවය ලබා දෙන්න පුළුවන් නේ. අද මේ මාතෘකාව ගැන ගොඩක් හොඳින් කතා කරන්න සහ මේ අපිට අවස්ථාව ලබා දීමට සම්බන්ධයෙන් ඉන්ටර්නිව්ස් ආයතනයට අපි ස්තුතිවන්ත වෙනවා. ඉතින් අපි ඉස්සරහටත් හිතමු සමාජයේ මේ ගැන ගොඩක් සංවේදී වෙයි සහ මේක ගැන තවදුරටත් කතා කරයි කියලා අපි හිතනවා. මේක බලන ඕනම කෙනෙක්ට මේක ගැන අලුත් තොරතුරු සහ මේක ගැන ගොඩක් විස්තර දැනගන්න හම්බ වෙයි කියලා. සහ මේ ඉස්සරහට අපි මේගොල්ලොත් මිනිස්සු තමයි ඒ ගෞරවයෙන් සහ රෙස්පෙක්ට් එකෙන් හැමෝටම සලකුණු කියලා තමයි කියන්න තියෙන්නේ.